අමෙරිකාව ඊශ්‍රායලයට එරෙහිව සම්බන්ධක පැනවීමට නියමිත බවට වාර්තා වනවා. ඒ අනුව ඊශ්‍රායලයේ එක් හමුදා ඛණ්ඩයකට සිය ආධාර කපා හැරීමටයි අමෙරිකාව සැලසුම් කර ඇත්තේ. කෙසේ වෙතත් ඊශ්‍රායල අගමැති බෙන්ජමින් නෙතන්‍යාහු මෙම සම්බන්ධක ප්‍රතික්ෂේප කර ඇති බවයි වාර්තා වන්නේ. ගාසා තීරයේ බටහිර ඉවුරේ සිදු කළ වැටලීම්වලදී මෙම හමුදා ඛණ්ඩය මානව හිමිකම් උල්ලංඝනය කරමින් කටයුතු කිරීම හේතුවෙනුයි අමෙරිකාව මෙම තීරණය ගෙන ඇත්තේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.